පාසලේ නිතීස චුනිපුතුර. මගේ කම්මලා දාලා මම කොහෙවත් යන්නේ නෑ. මට බොම්බේ ගිල්ලි ඕනේ නෑ. මගේ කම්මලා දාලා මම කොහෙවත් යන්නේ නෑ. මට බොම්බේ දිල්ලි රෝමේ යන්න ඕනේ නෑ. සදහිම කුමාරතුමුවක් අතුරට ගොඩ ගැලුවා. සදහිම කුමාරතුමුවක් අතුරට ගොඩ ගැලුවා. දැන් අම්මා මොනවා කීවත් මා මන්දියා මට හිතවත්. මගේ නැන්දම්මා නම් හොඳ නැති වුණා වේ. මගේ මාමණ්ඩිය හැමදා බුදු වුණා වේ. මගේ මාමණ්ඩිය හැමදා බුදු වුණා වේ. මට බොම්බේ දිල්ලි රෝමේ යන්න නෑ. මගේ කම්මල දාලා මම කොහෙවත් යන්නේ නෑ. මට බොම්බේ දිල්ලි රෝමේ යන්න ඕනේ නෑ. කොහොමද මැසිල්ල? That is great dance. මට ඕන දෙයක් වුණාවේ මම යනවා යන්න ලුණාවේ. මට ඕන දෙයක් වුණාවේ මම යනවා යන්න ලුණාවේ. මගේ ආදර පෙම් කතාව මේ ගම්වල තමයි ලතා. ඇගේ හිත පීරන රතු නයිලොන් කන්නාවේ. තඩි උගුණ හිටියේ ඇයිද ඔබ කළාමේ? තඩි උගුණ හිටියේ ඇයිද ඔබ කළාමේ? මට බොම්බේ දිල්ලි රෝමේ යන්න නෑ. මගේ කම්මල දාලා මම කොහෙවත් යන්නේ නෑ. මට බොම්බේ දිල්ලි රෝමේ යන්න ඕන නෑ. මගේ කම්මල දාලා මම කොහෙවත් යන්නේ නෑ. මට බොම්බේ දිල්ලි රෝමේ යන්න ඕන නෑ. ස්තුතියි. සියලු දෙනාගේම නෙත් සිත් වසඟ කරමින් ලස්සන නර්තනයක් ඉදිරිපත් කරපු ඒ චූටි පුතුට දෙන්න බලන්න හයියෙන් ලස්සන අත්පොළ සම්මානයක්. දැන් සිටි ඉතින් අපි බලාපොරොත්තු වෙනවා තවත් එවන් සුවිශේෂ වූ නර්තනයකින් ඔබව ප්‍රමෝදමත් කරන්නට තලගහපත්ත මිනිමුතු පෙර පාසලේ චූටි දරු දැරියන් එක්කයි අද ඔබ මේ වෙන විටත් ඔවුන්ගේ දස්කම් විත්කම් කුසලතා රඟ දක්වන මේ සුන්දර වූ උදෑසන හැඩ වැඩ කරමින් ඔබ ප්‍රබෝධමත් කරමින් ඔබ සතුටු කරමින් ඔය ඒ චූටි දරු දැරියන් නව පාසල් ජීවිතයට පා තබන්නට සැරසෙන මේ සුන්දර වූ උදෑසන අපි බලමු තවත් එවන් වූ නර්තනයකින් ඔබව ප්‍රබෝධමත්.